1924 අගෝස්තු 20 වෙනිදා හරි දක්ෂ කොළු ගැටයෙක් මේ අපේ කලාපේ ආසියාවේ රටක ඉපදෙනවා. මේ කොල්ලා පොඩි කාලේ ඉඳන්ම හරිම කැමති අලුත් එක්ස්පෙරිමන්ට් කරන්න. පොඩි කාලේ පැරෂුට් එකක් දැකලා අන්න ඒක එක්ස්පෙරිමන්ට් කරන්න ගෙදර තිබ්බ කුඩ ටිකක් අරන් දෙවෙනි තට්ටුවෙන් පල්ලෙහාට පැනලා තාත්තගෙන් හොඳටම ගුටි කනවා. හැබැයි කොච්චර ගුටි කෑවත් අලුත් දේවල් හදන්න තියෙන ආසාව මේ කොල්ලගෙන් යන්නේ නෑ. ඊට පස්සේ එයා දකිනවා එයාගේ රටේ මිනිස්සු ගොඩාක් දුක් විඳිනවා ගොවිතැන් කරන්න. මෙයාට හිතෙනවා මේකට මං මොකක් හරි කරන්න ඕන කියලා. මේකට මෙයා එක්ස්පෙරිමන්ට් කරලා කරලා හොයා ගන්නවා රෝද දෙකේ අත් ට්‍රැක්ටරයක් 1955 දී. එයා යනවා බලධාරීන් ගාවට එයාගේ රටේ. අයියෝ මේක වැඩක් නෑ කියලා රිජෙක්ට් කරනවා. ඊට පස්සේ එයා යනවා මැනුෆැක්චරර්ස්ලා ළඟට එයාගේ රටේ. ඒගොල්ලොත් කියනවා අයියෝ මේකට මාකට් එකක් නෑ, මේකට නම් ඩිමාන්ඩ් එකක් නෑ කියලා. මේ කොල්ලා වැඩේ අතාරින්නේ නෑ. එයාගේ රෝද දෙකේ අත් ට්‍රැක්ටරේ වීඩියෝ එකක් අරගෙන එයා ආපහු යනවා UK වලට. නොටින්හම් වල තිබ්බ ෆැක්ටරි එකට ගිහිල්ලා එයා මේ වීඩියෝ එක පෙන්නනවා. ඒගොල්ලෝ කියනවා මේක ෂා මරු ලෝකෙටම අපි හදමු කියලා. මේ අත් ට්‍රැක්ටරේ හදලා මුළු ලෝකෙටම මේ කොල්ලා බෙදනවා. ඒෂියා වලට, ලැටින් ඇමරිකා වලට, ඇෆ්‍රිකා වලට, විශේෂයෙන්ම ජපානය තමයි මෙයාගේ ලොකුම මාකට් එක වෙන්නේ. ඒ විතරක් නෙමෙයි, එයාව රිජෙක්ට් කරපු එයාගේම රට අර නොටින්හම් වල ෆැක්ටරි එක එයා හදන අත් ට්‍රැක්ටරේ 11,000ක් යුනිට්ස් ඉම්පෝට් කරනවා 1975 වෙනකොට. මේ රෝද දෙකේ අත් ට්‍රැක්ටරේ හදපු ෆැක්ටරියේ නම ලෑන්ඩ් මාස්ටර්. මේ කොල්ලගේ නම පිලිප් රේවත විජේවර්ධන. අපි කියන්නේ රේ විජේවර්ධන කියලා. එයාගේ රට වෙන මොකක්වත් නෙමෙයි, අපේ රට ශ්‍රී ලංකාව. පුතා, තමන්ගේ මිනිස්සු වෙනුවෙන් දේවල් කරනකොට ඒ මිනිස්සු තමන්ව රිජෙක්ට් කරනකොට වෙන කවුරුත් රිජෙක්ට් කරනවට වඩා ඔයාට දැනෙනවා වැඩි. වැඩේ අතාරින්න එපා. තමන්ගේ මිනිස්සු රිජෙක්ට් කළත් කවදා හරි දවසක හිතාගන්න මම ලෝකය අප්පුඩි ගහන්න පුළුවන් පුතෙක් වෙනවා කියලා. එදාට තමයි පුතා ඔයා දිනන්නේ.